අදපි ආවා මාත් මයි යාළුවයි එක්ක බණ්ඩාරගම උයන්වත්තව බලන්න. මේ අපි ඓතිහාසික පදනමක් මේක තියෙනවා. අපි ඒවා කතා කරන ගමන් ඊට කලින් මේක තියෙන පොඩ්ඩක් සබහා సౌందර්ය ලස්සන ඊ අලංකාර පරිසරය අතරම සරණෝදයක් කිව්වොත් එන්න මේ ලස්සන පරිසරයක පරිසරයක් මෙතන තියෙන බණ්ඩාරගම නගර මැදේ නගර ආසන්නදී ඉතින් මේ මේ ලස්සන පරිසරේ මේ ලස්සන පරිසරේ වටිනාකම තව රැකිය යුතුයි. මේ පොඩ්ඩක් අර බුද කලාව තිබෙන ගතියක් තමයි පේන්න තියෙන්නේ. බුද කලා ගතිය සාමාන්‍යයෙන් තියෙන්න ඕනේ මේව රැකෙන්න නම්. අපි නම් උරුවේ නැග පොඩි ගමනක් යම්. ගොරු යන්නේ කියලා අයිතිකාරයන ද උයන්වත්ත වැව බලන්න ආපුකම මේ දැන් ඉන්නේ මේ උයන්වත්ත වැවේ මේ ඇතර පාරු වගේක් තියෙනවා නවත්තට පොරු වගේක් පොඩ්ඩක් බලන්න ආවේ පොරු පොඩ්ඩක් යන්න පුළුවන්ද කියලා. කවුරුකක් නැහැ මේ අපි යන්කෝ බලන්න ඉස්සරහට. කොච්චර ලස්සන රටක අපි ජීවත් වුණා මිනිස්සුන්ට ඒක වටිනාකමක් නැහැනේ. දැන් බලන්නකෝ මේ ඒරන් බලන්න. ඔතන ඉදරන්නේ මම ඉස්සරහත් තියෙනවා. ඔක්කෝ සුන්දරත්වය ඓතිහාසික වටිනාකම සෞන්දර්ය පරිසර ඔක්කොම ඉතින් අර ඉවරයි. මේ මුළු කන්දල් අර මේ කනල ලස්සන තැනකට දැම්ම මේ එහෙම කරගන්න ඉතින් ඒක තමයි අපේ ලංකා මිනිස්සුගේ ආහාර පොළ තත්ත්වය. ඔව් ඉරාම මේ කියන්නේ ලෝකේ හොඳම රට දැන් ආසියාවේ හොඳම රට එක එක බුරු කතා ඒවා මිනිස්සු බැදිරෙන්න බෑ කලින්. නෑ පරිසරය රාජදී කරන්න පරිසරය රකින්න ඕනේ. මොකද පරිසරයක් මොකක් අපිත් රැකෙන්නේ ඒකන අවබෝධයක් තියෙනවා. අපි ඉන්නේ උයන්වත්ත. දැන් උයන්වත්ත කියලා නම හැදෙන්නේ කොහොමද? රයිගම් රාජධානියේ ඇයිති උයන. ඒ කියන්නේ රජමාලිගාවේ උයන තමයි මේ තියෙන ලොකු කොල්වත්තක් මේක. උයන්වත්ත කියන්නේ කොල්වත්ත කියලා කියන්නේ වෙන නමුත් රයිගම් රාජධානියේ ඇයිති උයන පිහිටි ස්ථානයේ තමයි උයන්වත්ත කියලා නම හැදුනේ. ඒකම මේ ගමට ඇවිල්ලා තියෙන නමක් උයන්වත්ත. ඒක අපි දැන් අර කලින් දැක්ක වැවත් සම්බන්ධ වෙනවා රයිගම් රාජධානියේ හදපු මාලිගාව හදන්න අවශ්‍ය කපුක් ගල් ලබාගෙන තියෙන්නේ ඔය රයිගම් මාලිගාවට අවශ්‍ය ගල් ලබාගෙන තියෙන්නේ මේ වැවෙන්. මේ වැව හැදිලා තියෙන්නේ මේ කපුක් ගල් ගැනීම නිසා කියලා තමයි ජනප්‍රවාදයේ තියෙන්නේ. අපි දැන් ඉන්නේ රැවේ සරෝවරේ. සරෝවරේ ඔය ආසන්නේ ඉන්නේ එතන හරි සුන්දර හොඳ උඩම් පාරක් කියනවා. දැන් අපිට පේනවා මේ ඈතින් ගත්තහමත් ඔය ඈත තියෙන වැවේ පෝෂක ප්‍රදේශ වල පවා ඉදිකිරීම කරලා තියෙනවා. ඉතින් අතට ඔය ඉදිකිරීම කරහම ඒ වැවේ පෝෂක ප්‍රදේශ තියෙන හරිය ඒ වැවේ තියෙන ඒ ශස්ත්‍රීකත්වය එකට ගැටුවක් අනිවාර්යෙන් සිද්ධ වෙනවා. දැන් කීවා ගැන කිසිම අදහසක් නැති එක කනගාටුන කාරණාවක්. අනිත් එක තමයි දැන් මේ මෙතන මේ අපි ඉන්න තැන ඉස්සරහා බෝඩ් එකක් ගහලා තියෙනවා. නාන්න එපා කියලා මොකද නාන්න එපා කියලා. හේතුව මේ ඉල් ගන්න දැන මෙතන මේ වලක් තියෙන වර කියන දැන මේ විසෝ කොටුව තමයි තියෙන්නේ. ගොඩක් අය ඉතින් ඔය 100ක් නැතුව ඇවිල්ලා මේක නාන්න ගිහිල්ලා අවුරුද්දකට කොහොමත් එක්කෙනෙක් දෙන්නෙක් මැරෙනවා. ඒ නිසා ඉතින් කවුරු එනවා නම් මෙතනින් නානවට පරිස්සමෙන් නාන්න ඇතර වෙන නාන්න මොකක් අමුණු කටවල මෙතන විනෝදයෙන් දැවිලා මරණයෙන් අවසන් වෙන්න අවුරුදු සම්පූර්ණ නැහැ. ගම්මන් පිළිවෙලේ පිටවාන පීටි ප්‍රදේශයට ඒ කියන්නේ වැවක වැඩි ජලය අර වගා කටයුතු වලට සහ ඉලී තරම් යන ඒ ස්ථානයට පිටවන. දැන් පිටවානෙන් මම හිතන්නේ පහළ තියෙන වෙල් වලට දියවර සපේන තමයි වෙන්නේ නේ. ඔව්. කොදඟු වැව ගම්මාන කියලා සංස්කෘතියක්
ලංකාව තියන වැව් ගම්මාන කිලෙකට කියන්නේ. ඒ වැව් ගම්මාන කියන සංස්කෘතිය ගමකට අයිති අංග කීපයක් තියෙනවා. විශේෂයෙන්ම වැව දාගැබ වැවයි දාගැබයි ගම පන්සල හොම කියලා කියනවනේ. ඉතින් ඒ වගේ ඒ වැවත් එක්කම තියෙන කොටසක් තමයි මේ වෙල්ලාය. ඒ වැව් කණ්ඩිය තියෙන යහත වැව එහා පැත්ත මේ වැව් කණ්ඩිය එක්කම ඊට පස්සේ තියෙන මේ වෙල්ලාය. ඊට පස්සේ පන්සල ගම් මැද්ද මිනිස්සු ඉන්න හරිය ඒක තමයි සාමාන්‍ය සකස් උනේ ආදි කාලේ. දැන් නම් ඉතින් ඒවා ටික ටික ඒවයි නස්තාවශේෂ මට්ටමෙන් තමයි දැන් අපිට බලන්න තියෙන්නේ. සාමාන්‍යයෙන් කුරුළුකින් හරියට අපි විල්ලු කියලා කියනවා. ඔව්. මේ වගේ ප්‍රදේශ හරියට තියෙනවා නේ මේ හරිය. නෝ ජෛව විද්‍යාත්මක යතින් මම හිතන්නේ විශාල විද්‍යාත්මක තියෙන තැනක් නේ. මේ වැව මේ 1521 දී විතර රාජ්‍යත්‍රපත් වෙනවා මේ විජේබා කොල්ලේ නිසා. මේ විජේබා කොල්ලේ නිසා මේ ඕටි රාජධානී කොටස් තුනකට කැඩෙනවා. ඒකේ සහෝදරවරු තුන්දෙනෙක් මේ තමන් රාජ්‍ය බෙදා ගන්නවා. රයිගම් හිටපු කෙනා රයිගම් බණ්ඩාර මේ ප්‍රදේශයත්, සීතාවක පැත්ත හිටපු කෙනා සීතාවක රාජසිංහ විදිහට සීතාවකවත්, සහ මේ කෝට්ටේ හිටපු පාලකයා බූණික බව විදිහටත් මේ ප්‍රදේශ අල්ල ගන්නවා. විශේෂයෙන්ම දැන් මේ රයිගම් බණ්ඩාර විසින් තමයි මේ වැව නිර්මාණය කරා කියලා කියන්නේ. මේ අපි ඇවිල්ලා තියෙන්නේ පතහවත්ත අද මෙතන රජමහාවිහාරයක්. නමුත් මෙතන කලින් තිබිලා තියෙන්නේ අර අපි කලින් කතා කරපු ඒ රයිගම් බණ්ඩාර රජුගේ මාලිගයේ පිහිටි ස්ථාන තමයි මේක. දැන් මෙතන තියෙනවා ඓතිහාසික නටබුන් කීපයක්. ඒ කාලේ ඓතිහාසික අපිට ඔබට පේනවා නේද? මේ තියෙන කැසිකිලි ගලක් නේද? මේ කැසිකිලි ගල දෙකම. ඔව්. එතන මේ ජලය ජල පීල්ලක් නේ. ගිය පීලා අතන මේ තියෙන්නේ ඉස්සරහට වෙන්නේ මේ සඳකඩ පහන නේ. ඒ කියන්නේ සඳකඩ පහනක තමයි ඒ තියෙන්නේ. අර මේ රයිගම වැව හදලා තියෙන්නේ කබුක් ගන්න තමයි රජමාලිකාවට. එහෙම තමයි වැව හැදලා තියෙන්නේ. කබුක් සෑදීමට හදපු වලක් තමයි ඔබට අරන් තියෙන්නේ. පතාමත්ත පන්සලේ තියෙන පොකුණ ගාව මේ රාජධානි සමයේ භාවිතා කරපු විශාල පොකුණ දිය නෑම සඳහා රජතුමා විසින් මේ කණිකම හදලා තියෙන්නේ. මේ අයර්න් ස්ටෝන් නැත්තම් කපුක් ගලේ මේ හැපැති දෙන්න තියෙන්නේ ආකාරය පස්සේ ප්‍රතිසංස්කරණය වෙලා තියෙනවා. ගම්පොළුගේ හඳකට පහනක් මෙතනක් තියෙනවා. ගම්පොළුගේ හඳකට පහන සඳකට පහන සඳකඩ පහනේ විකාශය අවසාන කාලේ. එහෙම අවසාන කාලේ